අද දවසේ ඔයාලට කියලා දෙන්නේ should have සමග past participle verb එකක් යොදා ගනිමින් එදිනදා කතා බහේදී අපි අදහස් නිවැරදිව ප්‍රකාශ කරන්නේ කොහොමද කියලා. ඔයාට කියන්නයි තිබුණේ. ඔයාට නොඑන්නයි තිබුණේ. ජනාධිපතිතුමාට කලින්ම ඉල්ලාස් වෙන්නයි තිබුණේ. මෙන්න මේ වාගේ අදහස් ප්‍රකාශ කරන්න තමයි should have සමග past participle verb එකක් යොදා ගන්නේ. You should have done it. ඔයාට ඒක කරන්නයි තිබුණේ. You should have done it. ඔයාට ඒක කරන්නයි තිබුණේ. You should have come to the funeral. You should have come to the funeral. ඔයාට මළගෙදර එන්නයි තිබුණේ. You should have thought about it. Think, thought. You should have thought about it. ඔයාට ඒ ගැන හිතන්නයි තිබුණේ. You should have thought about it. I should have told him. මට එයාට කියන්නයි තිබුණේ. Tell, told. I should have told him. මට එයාට කියන්නයි තිබුණේ. You should have taken an umbrella with you. ඔයාට කුඩයක් අරන් යන්නයි තිබුණේ. ඔයා යන වෙලාවේ කුඩයක් අරගෙන යන්නයි තිබුණේ. You should have taken an umbrella. The former president should have resigned earlier. හිටපු ජනාධිපතිතුමාට කලින්ම ඉල්ලාස් වෙන්නයි තිබුණේ. The former president should have resigned earlier. You should have helped him. ඔයා ඔහුට උදව් කරන්නයි තිබුණේ. You should have helped him. මට ඒක නොකර ඉන්නයි තිබුණේ. Now I regret. Now I repent. I shouldn't have done it. I shouldn't have done it. මට ඒක නොකර ඉන්නයි තිබුණේ. We should have advised them. අපි එයාලට අවවාද කරන්නයි තිබුණේ. We should have advised them. We should have practiced well. අපි හොඳට පුහුණු වෙන්නයි තිබුණේ. But we didn't do so. Now we regret. Now we repent. We should have practiced well. අපි හොඳට පුහුණු වෙන්නයි තිබුණේ. එහෙමනම් මෙන්න මේ විදිහට ඉංග්‍රීසි භාෂාව වඩාත් නිවැරදිව ඉගෙන ගැනීම සඳහා සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඔයා තාමත් මගේ වීඩියෝ නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් දැන්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඒත් එක්කම ඔයා මගේ නේවාසික පුහුණු කඳවුරු එහෙම නැත්නම් online classes සම්බන්ධව වැඩි විස්තර දැනගන්න උනන්දුවක් දක්වන කෙනෙක් නම් මෙන්න මේකට සම්බන්ධ වෙන්නත් අමතක කරන්න එපා. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා online classes ලෙස. එක කණ්ඩායමකට බඳු උගන්වන්නේ සිසුන් 10 දෙනෙක් පමණයි. මාසෙකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි. දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන. මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා රුපියල් 10000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ. මීට කලින් කතා කරේ අපි online classes ගැන. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳ උගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය. කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා. එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවාතැන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදිහට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45න්. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව සැබෑ කැමැත්ත
ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍ය. ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යත්තේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 011 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.